වචනය ඇවිල්ලා වෙහිකල් නෙමෙයි. A few moments later. හරි. ළමයි මේ වචනේ දිහා පොඩ්ඩක් බලන්න. මොකද්ද මේ? අපි කියනවනේ මං අද වෙහිකල් එකේ ආවේ. අපේ තාත්තා වෙහිකල් එකේ එනවා අද මම හවසට ගෙනියන්න ගෙදර. එහෙම අපි කියනවනේ. හැබැයි පුතේ මේ වචනය ඇවිල්ලා වෙහිකල් නෙමෙයි. අපි හැමෝම පුරුදු වෙලා ඉන්නේ මේකට වෙහිකල් කියන්න. මේකේ හරි ප්‍රොනන්සියේෂන් එක තමයි vehicle, vehicle. හරිද? මම පොඩ්ඩක් ස්ලෝ කරලා කිව්වා. Vehicle. It is not vehicle, it is vehicle. එතකොට අපි කොහොමද කියන්නේ ඉංග්‍රීසියෙන් කතා කරන්නේ? එයා මචං today I came with my friends in my vehicle. In my vehicle නෙමෙයි, in my vehicle. හරිද? ඊළඟ පාර මේ වචන කියද්දි හරියට කියන්න. ඕකේ?